ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඉතින් අද වීඩියෝ එක ගේන්න හිතන් හිටියේ ගොඩාක් දෙනෙක් අහපු කාරණාවක් ගැන කියන්න. විශේෂයෙන්ම ජපන් භාෂාවට ආදරය කරන ජපන් භාෂාව ඉගෙන ගන්න කැමති අපේ දුවා දරුවන් අහපු ප්‍රශ්නයකට උත්තරයක් විදියට තමයි අද වීඩියෝ එක ගේන්න හිතුවේ. ගොඩක් අය අහපු කාරණාවක් තමයි සෙන්සේ ෆිසිකල් ක්ලාස් කරන්නේ නැද්ද කියන එක. ඉතින් ගොඩක් අය දන්නවා බලංගොඩ ප්‍රදේශයේ මම කලින් ෆිසිකල් ක්ලාස් කරා. පස්සේ මම ඔන්ලයින් ක්ලාස් කරන්න පටන් ගත්තා. දැන් ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීම මත නැවතත් බලංගොඩ ප්‍රදේශයේ ෆිසිකල් ක්ලාස් ඔන්න ඔයාලා වෙනුවෙන් කරන්න මම තීරණය කරා. එතකොට ඒ අවට පැති වලින් ඔයාලා ඕන කෙනෙක්ට පුළුවන් ජපන් භාෂාව ඉගෙනගෙන ඔයාගේ හීන හැබෑ කරගන්න ජපානයට යන්න ජපන් භාෂාව ඉගෙන ගන්න එන්න. ඉතින් ඔන්න ඔය ගැන කියන්න තමයි කතා කරේ. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ෆිසිකල් ක්ලාස් එකට ජොයින් වෙලා ඉතින් ජපන් භාෂාව විතරක් නෙමේ සංස්කෘතිය ගැන තව ගොඩක් දේවල් ගැන කතා කරලා හරිම විනෝදකාමී පන්තියක් විදිහට කරගෙන යන්න එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මෙන්න මේ තියෙන ෆෝන් නම්බර්ස් වලට ඔයාලා කතා කරන්න, කතා කරලා තොරතුරු දැනගන්නත් පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි හැමෝටම.